එතකොට URL එකක් කියන්නේ අර www කියලා පටන් ගන්න එකේ සම්පූර්ණ එකටම. නිකන් උදාහරණයක් ඇටියට www.google.com. ඔක තමයි URL එක. ඔක complete URL එකක් වෙන්නේ මෙහෙම. http://www.google.com. එතකොට ඕනනම් තව උදාහරණයක් කියන්න පුළුවන්. www.gov.lk, www.xyz.com. ඔය වගේ එකකට තමයි URL එකක් කියන්නේ. අපි IP ලිපිනේ අපි දන්නේ නැහැ. ඒ නිසා අපි URL එක අපිට මතකයි. gov.lk කියන එක අපිට මතකයි. නමුත් gov.lk කියන එක කිසිම කම්පියුටරයකින් අඳුරගන්නේ නැහැ. අඳුරගන්නේ ඒක IP ලිපිනයක් බවට පත් කරොත් විතරයි. ඒ නිසා IP ලිපිනය බවට කවුරු හරි මේක පත් කරලා දෙන්න ඕනේ. ඒ පත් කරලා දෙන කෙනා තමයි DNS සර්වර් කියලා කියන්නේ. පැහැදිලිද හිතන්නේ? එතකොට එයා අනිවාර්යයෙන්ම සේවාදායක පරිගණකයක්. ඒ වගේම තමයි විද්‍යුත් තැපැල් ගබඩා කර තබා ගන්නා වූ මේල් සර්වර් එකත් අනිවාර්යෙන් සේවාදායක පරිගණකයක්. මේල් සර්වර් වලට උදාහරණ තමයි Gmail, Yahoo, MSN, Hotmail යනාදී තවත් විශාල සංඛ්‍යාවක් තියෙනවා මේල් සර්වර්ස්. ඒව කරන්නේ අපි යවන ඊමේල් එක සහ යවපු ඊමේල් තැන්පත් කරලා තබා ගැනීම තමයි කරන්නේ. මේල් සර්වර් කියන්නේ ඇත්තටම එක්තරා කම්පියුටර් එකක්. ඒ කම්පියුටර් එකේ hard disk එකේ අපි වෙනුවෙන් වෙන් වෙච්ච අපි හදාගත්තා වූ account එකට වෙන් වෙච්ච ප්‍රදේශයක් තියෙනවා. ඒ hard disk එකේ යම්කිසි පැත්තක් තියෙනවා. ඒ පැත්තේ අපි යවන ඒවා අපිට එන ඒවා සියල්ල ගබඩා කරලා තියෙනවා. භාගයට ටයිප් කරපුවා ඒ සියල්ල ගබඩා කරලා තියෙනවා. එහෙම ඒවට කියනවා මේල් සර්වර් කියලා. ඊට පස්සේ වෙබ් සර්වර් කියන්නේ වෙබ් පිටු තැන්පත් කරලා තියෙන පරිගණකය. එතකොට වෙබ් සර්වර් තමයි වැඩිපුර තියෙන්නේ ලෝකේ. ඒ සේවාදායක පරිගණක අතරින් වෙබ් සර්වර් තමයි ලෝකේ වැඩිපුරම තියෙන්නේ. මේල් සර්වර් අඩුයි, DNS සර්වර් ඊට වඩා අඩුයි. ඒතර ඔන්න සේවාදායක පරිගණක වර්ග 3 මොනවද? වෙබ් සර්වර්, මේල් සර්වර්, DNS සර්වර්. ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම පහත පරිගණක වලින් සේවාදායක පරිගණකයක් නොවන්නේ කියලා. මේ තුන දාලා ඊළඟ එකට දානවා ඔබේ පරිගණකය කියලා. ඒතර උත්තරේ වෙන්නේ ඔබේ පරිගණකය. එහෙම නැත්නම් ඔබේ කාර්යාලයේ අන්තර්ජාලය සමග සම්බන්ධ කර ඇති පරිගණකය. ඒක අනිවාර්යයෙන්ම සේවාදායක වෙන්නේ නැහැ. ওই ප්‍රශ්නේම අනිත් පැත්තට අහන්න පුළුවන්. පහත දැක්වෙන පරිගණක වලින් සේවාලාභී පරිගණකයක්. එහෙම නැත්නම් වරහන් ඇතුලේ ක්ලයන්ට් කම්පියුටර් එකක් වන්නේ කුමක්ද කියලා මේ තුනක් දීලා ඔබේ ආයතනයේ ඇති අන්තර්ජාලය හා සම්බන්ධ පරිගණකය. තවදුරටත් ඔබ සංකීර්ණ කරන්න පුළුවන් ප්‍රශ්නේ. ඔබේ ආයතනයේ ඇති ඊමේල් යැවීම සඳහා භාවිතා කරන පරිගණකය. එහෙම නැත්නම් තවත් සංකීර්ණ කරන්න පුළුවන්. ඔබේ ආයතනයේ ඇති අනිකුත් පරිගණක සියල්ලම සම්බන්ධ කර ඇති අන්තර්ජාල සේවා සපයන පරිගණකය. එහෙම කියපු ගමන් අපිට හිතෙනවා ඒකත් සේවා සපයන පරිගණකයක් කියලා. එතකොට අපිට මේවත් එක කන්ෆියුස් වෙනවා. අපේ තියෙන සර්වර් එකත් එක්ක. හැබැයි මතක තියාගන්න අපේ සර්වර් එක අපිට සේවාව සැපයුවාට මේවත් එක්ක සංසන්දනය කරනකොට මේ වගේ සේවාව ලබා ගන්නා එකක්. ඒ නිසා ඒ වගේ ප්‍රශ්න වලදී කන්ෆියුස් වෙන්න එපා. අනිවාර්යයෙන්ම උත්තරේ දැනගෙන ඉන්න වෙබ් සර්වර්, මේල් සර්වර්, DNS සර්වර් ඔය තුන තමයි සේවාදායක පරිගණක වෙන්නේ. මම හිතන්නේ ඒක පැහැදිලි ඇති. ළඟට අන්තර්ජාලීය කාර්යයන් කිහිපයක්.
දැන් ඉන්ටර්නෙට් එකකින් මොනවද කරන්නේ කියලා ඇහුවාම අපිට කොතනින් පටන් ගන්නද කියලා හිතා ගන්න බෑ. නේද? ඉන්ටර්නෙට් එකෙන් මොකද්ද වෙන්නේ කියලා ඉන්ටර්නෙට් එක ගැන දන්නේ නැති කෙනෙක් ඇහුවොත් එහෙම ඒක නිකන් මහා විහිළු ප්‍රශ්නයක් වගේ. මොකද ඕකෙන් සිද්ධ වෙන දේ දන්නේ නැති කෙනෙක් නෑ වගේ දැනට. අපිටත් දන්නවා වැඩිකමට කොතනින් පටන් ගන්නද කියලා හිතා ගන්න බෑ. හැබැයි මෙන්න මේ කාරණා හතට අදාළව තමයි ඉන්ටර්නෙට් එකෙන් මේ කාර්යයන් ටික සිද්ධ වෙන්නේ. එකක් තමයි වර්ල්ඩ් වයිඩ් වෙබ් එක පවත්වාගෙන යෑම. වර්ල්ඩ් වයිඩ් වෙබ් එක පවත්වාගෙන යෑම. මම කිව්වා වර්ල්ඩ් වයිඩ් වෙබ් එක කියන්නේ ඉන්ටර්නෙට් එක කියන්නේ දෙකම එකක් නෙමෙයි දෙකක් කියලා. එතකොට ඒක මෙතනිනුත් නැවත තහවුරු වෙනවා. ඉන්ටර්නෙට් එකෙහි කාර්යයන් විදිහට වර්ල්ඩ් වයිඩ් වෙබ් එක පවත්වාගෙන යෑම කාර්යයක්. එහෙනම් ඉන්ටර්නෙට් එකයි www කියන්නේ එකක් නෙමෙයි දෙකක් කියලා මෙතනිනුත් පැහැදිලි වෙනවා. ඊළඟට ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් පවත්වාගෙන යෑම FTP මේවා ගැන ලොකුවට ඉගෙන ගන්න මේ මොහොතේදී අවශ්‍ය වෙන්නේ. එහෙම අවශ්‍ය නම් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න පොඩ්ඩක් ෆයිල් FTP what is FTP සර්ච් කරලා බලන්න. එතකොට හොයාගන්න පුළුවන්. මොකද මෙතනදී ඒවා පැහැදිලි කරන්න යෑම අපරාධය. කාලය ගත වෙන හින්දා මම කරන්න යන්නේ විභාගෙට එන්නේ නැහැ. FTP කියන්නේ මොනවද? එහෙම විභාගෙට එන්නේ නැහැ. නමුත් දැනුමට අවශ්‍ය නම් හොයාගන්න මේ ඕන එකක් ඉන්ටර්නෙට් එකේදී තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට දුරස්ත පිවිසුම. දුරස්ත පිවිසුම කියන්නේ මට මතකයි මේක කිව්වා වගේ හැබැයි. TeamViewer කියලා software එකක් ගැන කිව්වද? TeamViewer. සර්. දුරස්ත පිවිසුම remote access. ඔව් කිව්වා. හරි. ඒ කියන්නේ මේක යක් කරලා තියෙනවා මට මතක හිටින්නේ. කමන්නේ. අපේ කම්පියුටර් එකේ මොන හරි දෝෂයක් තියෙනවා නම් හරි software එකක් අලුතෙන් install කරන්න තියෙනවා නම් හරි software එකක මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් හරි TeamViewer කියලා software එකක් තියෙනවා. ඒ TeamViewer software එක මගේ කම්පියුටර් එකේ fault එක නිරාකරණය කරන්න එන කෙනාගේ කම්පියුටර් එකේ දෙකේම රන් කරනකොට බලමු මගේ ඩෙස්ක්ටොප් එකේ තිබ්බොත් මම ඒක පෙන්නන්නම්. TeamViewer කියන්නේ පොඩි software එකක්. මේ තියෙන remote desk නිකන් මේ පොඩ්ඩක් සද්දේ මදිද? සද්ද මදිද? දැන් කොහොමද ඇහෙනවද? ඇහෙනව මදිද? මම ඇහෙනවද? මම හිතනවා ඇහෙනවා කියලා. හරි සර් දැන් ඇහෙනවා. අර ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පොඩ්ඩක් ස්ලෝ වෙනකොට කාගේ හරි එක්ක ඔයාගේ හරි එක්ක මගේ හරි ස්ලෝ ඔව් වෙනකොට මොකක් හරි එකක් එහෙම තියෙනවා සර්. නේ පොඩ්ඩක් ඇහෙන්නේ නැතුව යනවා එහෙමත්. ඔව් ඇහෙන්න තියෙන වෙලාවට විනාඩියක් විතර වගේ. සමහර වෙලාවට මම කියන එක නිකන් ඇති වගේ යනවා ඇහෙනව නේද? ඔව් ලැගින් එකක් වගේ වෙනවා තමයි. අර කනෙක්ෂන් එක ස්ලෝ වුණාම. ඊට ඉතින් අපිට පුළුවන් මගේ කම්පියුටර් එකේ ෆෝල්ට් එකක් තියෙනවා නම් වෙන කෙනෙක් මගේ කම්පියුටර් එකට මගේ කම්පියුටර් එකේ ස්ක්‍රීන් එක එයාගේ කම්පියුටර් එකෙන් පෙන්වනවා මේ software එක. එතකොට එයාගේ මවුස් එකෙන් මගේ කම්පියුටර් එකේ වැඩ කරන්න පුළුවන්. මගේ ෆයිල්ස් ටික මේ විදිහට එයාට ඕන නම් ඉන්ටර්නෙට් යන්න පුළුවන් මගේ එකෙන්. ඒකට ඒ වගේ software එකක් තමයි TeamViewer කියලා කියන්නේ. ඒකට TeamViewer වලින් කරන්නේ දුරස්ත පිවිසුමක්. වෙන රටක ඉන්න කෙනෙකුට උනත් මගේ කම්පියුටර් එකට පිවිසලා මගේ වැඩ ටික
දවසම මගේ කම්පියුටර් එකේ වැඩ කරන්න ඔෆිස් එකේ කම්පියුටර් එකක් ඔන් කරලා තියෙනවා නම් අපිට පුළුවන් ගෙදර ඉඳලා ඔෆිස් එකේ වැඩ කරන්න. එතකොට ඒ කම්පියුටර් එකට අපි පිවිසෙන්නේ දුරස්ථ පිවිසුම හරහා. TeamViewer වගේ හරහා. එතකොට ඔයාලගෙන් අහන්නේ දුරස්ථ පිවිසීම සඳහා භාවිතා කරන මෘදුකාංගයක් නම් කරන්න. ඒතර TeamViewer කිව්වනම් හරි. AnyDesk කියලාත් එකක් තියෙනවා. ඒකත් මතක තියාගන්න. රිමෝට් ඇක්සස් සඳහා දුරස්ථ පිවිසීම සඳහා භාවිතා කරන මෘදුකාංග දෙකක් ඔය මං කිව්වේ. TeamViewer AnyDesk. ඊළඟට ෆයිල් ෂෙයාරින් කියන එකත් අන්තර්ජාලයේ එක කාර්යයක්. මෙන්න මේ දැන් අපි හිතමු ඊමේල් හරහා යවන්න පුළුවන් හොඳ ප්‍රශ්නයක්. ඊමේල් හරහා යවන්න පුළුවන් උපරිම දැන් ඇටැච්මන්ට් එකක් විදිහට යවන්න පුළුවන් උපරිම ෆයිල් සයිස් එක කීයද? ඒක ඊමේල් සර්වර් එක අනුව වෙනස් වෙනවා. අපි හිතමු Google හරහා කීයද Yahoo හරහා කීයද? Gmail හරහා කීයද Yahoo හරහා කීයද? දන්නවද? එහෙම හොයලා තියෙනවද? නෑ සර්. අපි බලමු. maximum මේවත් ඉගෙන ගන්න දැන් ඉන්ටර්නෙට් එකෙන් ප්‍රශ්නයක් අහලා අපිට හරියට උත්තරේ ගන්න හැටි. maximum attachment of Yahoo attachment size of Yahoo maximum size of Yahoo mail attachment එනනේ 25 MB හරි practically මතුවෙන ගැටලුවක් මේක මෙගාබයිට් 25කට වඩා අපිට ඇටච් කරලා යවන්න බෑ. අපි බලමු Yahoo වල කීයද කියලා මේක. Yahoo වල තමයි බැලුවේ. Gmail වල කීයද? Gmail වලත් 25යි කියලා කියනවා. හරිනේ. එතකොට මෙගාබයිට් 25කට වැඩි ඇටැච්මන්ට් එකක් අපි කොහොමද යවන්නේ? අපි හිතමු 25.1ක් තියෙනවා ඇටැච්මන්ට් එකේ සයිස් එක. කොහොමද යවන්නේ? ගොනු බෙදා හැරීම, ෆයිල් ෂෙයාරින්. ෆයිල් ෂෙයා කරන්න පුළුවන් ඊමේල් හරහා. WhatsApp හරහාත් පුළුවන්. අපි බලමු WhatsApp වල කීයද කියලා. maximum shareable file size of WhatsApp. Shareable. What is the largest file size you can send on WhatsApp? Within 16 MB. That's it. I know WhatsApp එකක ෆයිල් එකක් WhatsApp හරහා යවන්නත් බෑ, ඊමේල් හරහා යවන්නත් බෑ. කොහොමද යවන්නේ? යවන්නත් ඕනේ. මෙන්න මේ වගේ ඒවා දේවල් වලට තියෙනවා තවත් space.com මේවා මේ සර් ඇහෙන්නේ නැතුව යනවා. sendspace.com කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. දැන් ඇහෙනවනේ? ඇහෙනවා සර් දැන්. හරි. දැන් මම කිය හිටියේ ඊමේල් හරහා යවන්න පුළුවන් උපරිම ඇටැච්මන්ට් සයිස් එකක් තියෙනවා. මෙගාබයිට් 25ක් වගේ ප්‍රමාණයක්. රෙකෝඩින් දාලාද? ඔව්නේ. හරි. ඒ වගේම WhatsApp හරහා යවන්න පුළුවන් මෙගාබයිට් 16යි. අපි දැන් Google එකෙන් හොයාගත්තා.
අන්න ඒ වගේ වෙලාවට අපිට පුළුවන් මෙන්න මේ වගේ third party website එකක් පාවිච්චි කරලා ඊට වඩා capacity එකකින් වැඩි files යවන්න. ඒ වගේ එක website එකක් තමයි මේක sendspace.com. මම දන්න හැටියට මේක අපි ටිකක් හොයලා බලමු. මට මතක හැටියට මෙගාබයිට් 100ක් වගේ යවන්න පුළුවන් මේක හරහා. මෙන්න මෙහෙම. අපි මේක බලමු ඉස්සෙල්ලා මේ sendspace එකෙන් යවන්න පුළුවන් උපරිම ෆයිල් සයිස් එක බලමු. maximum shareable file size in sendspace. gigabyte 300 එකක් යවන්න පුළුවන්. හිතන්නකො what is sendspace? File sharing application that allows business to download up to 300 GB of data at a time and share file as big as 10 GB. download කරන්න පුළුවන් 300 GB දක්වා අපිට යවන්න පුළුවන් 10 GB දක්වා. Yahoo වල කීයද පුළුවන් උනේ? Gmail වල කීයද පුළුවන් උනේ? මෙගාබයිට් 25යි. මෙතන ගිගාබයිට් 10යි. hard disk එකක භාගයක් විතර යවන්න පුළුවන්. මෙන්න වෙබ්සයිට් එක. ඒතර අපිට තියෙන්නේ මෙතනින් browse කරලා අදාළ ෆයිල් එක එතනට දෙන්න. select කරලා දෙන්න. එතකොට දුන්නට පස්සේ මේ ෆයිල් name එක එනවා. මෙතෙන්ට ඕන විස්තරය දෙන්න පුළුවන්. මෙතනින් recipient email address. මෙතෙන්ට අපි යවන ලබන කෙනාගේ email address එක මෙතෙන්ට අපේ email address එක. එහෙම දීලා අප්ලෝඩ් කරාම මේක මෙහෙම එකක් තියෙනවා. maximum upload size megabyte 300යි කියලා තියෙනවා. ඒ කාටද? free usersට. මේක free use කරන්න පුළුවන්. ඊට වඩා වැඩි file size එකක් upload කරන්න අවශ්‍ය නම් payment කරලා ගන්නත් පුළුවන්. දැන් අපිට megabyte 300කට වඩා වැඩි එකක් යවන්න ඕන නම් payment කරලා තමයි ගන්න ඕනේ. 300 දක්වා අපිට ෆයිල් යවන්න පුළුවන්. සාමාන්‍ය මෙගාබයිට් 300ක් කියලා කියන්නේ CD එකක සාමාන්‍ය මෙගාබයිට් 700යි. ඒකවල CD භාගයක විතර ඒවා යවන්න පුළුවන්. ඒ අපිට නම් ඇති අපේ ප්‍රමාණයට නේද? වැඩිත් එක්ක. ඒතකොට මෙතෙන්ට දානවා recipient ගේ email address එක. මෙතෙන්ට දානවා අපේ email address එක. දාලා upload කියලා දුන්නාම මෙයාගේ hard disk එකට upload කරගෙන උදාහරණයක් හැටියට ඔන්න මේක යවුවා බලමු අපි. මගේ email address info@rankashop.net. ඒක තමයි මගේ email address එක. ඊට පස්සේ මම තව එකක් තියෙනවා. ඒක තමයි යවන එක. ඊළඟට අප්ලෝඩ් කියලා දුන්නාම ඒ ෆයිල් එක අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වෙන්නේ කොහාටද? මේ sendspace server එකට. අප්ලෝඩ් වෙලා ඉවර වෙලා අපිට එවනවා link එකක්. මේක ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය කරන link එක යවනවා අර දීපු email address එකට. එතකොට ඒ email address එකට link එක ගියාම ඒ link එක ක්ලික් කරලා පුළුවන් මේ ෆයිල් එක නැවත ඒ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරන්න. ඔක තමයි මේකේ ක්‍රියාවලිය. මේ තියෙන්නේ අර මම කියපු එක. Congratulations, your file finished upload successfully. Upload finished successfully. අපෝ එහෙන්න තු ගියාද? දැන් නම් හරි ගියා. එතකොට මේ තියෙන්නේ direct download link එක. හරි. direct download link. to download මෙන්න මේක. හරි. copy link කියලා තියෙන මෙතන link එක copy කරලා අපිට පුළුවන් WhatsApp හරහා හරි මේ link එක විතරයි අපි යවන්නේ එතකොට. එහෙම නැතත් අපි අර දීපු email address එකට මේ link එක මේ වෙනකොටත් ගිහිල්ලා ඉවරයි. ඒතොර ඒකෙන් පුළුවන් එයාට මේ ෆයිල් එක download කරන්න. අන්න ඒ වාගේ සේවා සපයන එකක් බවටත් මේ ඉන්ටර්නෙට් එක
පත් වෙලා තියෙනවා. එතකොට ගොනු බෙදා හැරීම, ෆයිල් ෂෙයාරින්. එතකොට මතක තියාගන්න ඔය වෙබ්සයිට් එක මම කියපු දැන්. sendspace.com. රිමෝට් ඇක්සස් වලට මම නම් දෙකක් කිව්වා. මතකද? TeamViewer අනික මොකද්ද? AnyDesk. Anydex AnyDesk. team හරි. ඒ දෙක මතක තියාගන්න. ඊළඟට මේවා ගැන විශේෂයෙන් කියන්න ඕනේ බහුමාධ්‍ය සැපයීම. මල්ටිමීඩියා YouTube තියෙනවා, ගේම්ස් තියෙනවා, විවිධ ආකාරයව තියෙනවානේ. ඒකට ඒක තියෙනවා. ඊළඟට සර්ච් එන්ජින්ස් අපේනවා. සර්ච් එන්ජින්ස් මොනවද අපි දන්නේ? ඔබ දන්නා සර්ච් එන්ජින්? Google ඔව් Google. තව එකක් කියන්නේ? Yahoo Yahoo. Yahoo ඔව්. තව එකක් කියන්නේ? Firefox නෑ. Firefox කියලා කියන්නේ වෙබ් බ්‍රවුසර් එකක්. මතලා ගන්න එපා. ඒ වෙබ් බ්‍රවුසර් එකට Google Yahoo ඕන එකක් ලෝඩ් කරන්න පුළුවන්. Bing Bing. MS MSN. ඕකේ. තව ගොඩක් ඇති. අපි බලමු මොනවද top 10. හොඳම සර්ච් එන්ජින්ස් වර්ග මොනවද කියලා බලමු. top 10 search engines in 2021 ගිය අවුරුද්දේ බලමු මොනවද කියලා. තියෙන්නේ the best search engine in the world Google. දෙවෙනි එක Bing. තුන්වෙනි එක Baidu කියලා එකක් තියෙනවා. හතරට තමයි Yahoo. මේ හතර Yahoo තිබ්බේ මුලටම ඉස්සර. Yandex කියලා තියෙනවා. Ask කියලා තියෙනවා. තව එකක් ඇවිල්ලා තියෙනවා අපි අහලවත් නැති දෙකක් අන්තිම දෙක නේ. DuckDuckGo කියලා. තව එකක් තියෙනවා Naver කියලා නේද? ඒකක මුලටම තියෙන Google, Bing, Baidu, Yahoo මේ ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට 2021. හරි. එතකොට මෙතන දෙක තුන මතක තියාගන්න ඒක. Google, Yahoo, Bing, MSN. ඔය මතක තියාගත්තාම හරි. සර් මේ හඬ නිකන් ඇහෙන්නේ නැති එකක් තියෙනවා චුට්ටක් නේද? දිගටම එහෙම තියනවද ඒ කියන්නේ? ඔව් ටිකක් මේ වුණා ආයේ මේ චුට්ටක් නිකන් එහෙම ඇහෙන්නේ නැති එකක් තියෙනවා. දැන් මොකද ආයේ චුට්ටකින් හරියනවා එහෙම. දැන් හරි. මොකද මයික් එකේ අවුලක් තියන්නේ නැහැ. එහෙම නැති වෙච්ච ගමන් මට කියන්න. හරි සර්. හරි. ඊළඟට තියෙන්නේ විද්‍යුත් තැපෑල සඳහා අවස්ථාව සලසා දීම. ඉන්ටර්නෙට් එකේ කාර්යයන් කියන්නේ අපි මේ විද්‍යුත් තැපෑල සඳහා අවස්ථාව ලබා දීම. ඒතර ඔන්න ඔය කටයුතු 7 තමයි ඉන්ටර්නෙට් එකේ කාර්යයන් කිහිපයක් බවට පත් වෙන්නේ. ඕන්න මෙතනින් ප්‍රශ්නයක් හදන්න පුළුවන්. නේද? ඉන්ටර්නෙට් එකේ කාර්යයක් නොවන්නේ කියලා මොනවා හරි එකක් දෙන්න පුළුවන්. බැලුවම දැන් මේ 7ට වඩා තව බොහෝ දේවල් තියෙනවා ඉන්ටර්නෙට් එකේ කාර්යයන්. මේ 7කට ගොනු කරලා තියෙන්නේ මේ 7 තුල අර ඔක්කොම අන්තර්ගත කරන්න පුළුවන් හින්දා. මොකද www කියන එක තුල ගොඩක් දේවල් අන්තර්ගත වෙනවා. ඒ නිසා මේ 7 තමයි අපිට ඉන්ටර්නෙට් එකේ කාර්යයන් බවට පත් වෙන්නේ. මම හිතන්නේ පැහැදිලි ඇති. එතකොට ඒකේ පළවෙනි එක අපි අරගෙන ටිකක් වැඩිපුර කතා කරනවා. පළවෙනි එක තමයි ලෝක ව්‍යාප්ත ජාලය. පළවෙනි එක World Wide Web. right. අන්න ඒක දැන් මේ කතා කරන්නේ අපි. right. එතකොට ඉන්ටර්නෙට් එකට සම්බන්ධ සේවාවක් තමයි මේ www කියන්නේ. ඒ කියන්නේ වෙබ් අඩවි. වෙබ් අඩවි කියන්නේ ඉන්ටර්නෙට් එකේ එක සේවයක් විතරයි. ඉන්ටර්නෙට් එකට සම්බන්ධව ඇති විද්‍යුත් ලේඛන රාශියක් තමයි මේ www කියන එකේ තියෙන්නේ.
right? එතකොට මේ www කියන සර්විස් එක නිර්මාණය කරේ ටිම් බර්නර්ස්-ලී කියන තොරතුරු තාක්ෂණ විද්‍යාඥයා විසින්. ටිම් බර්නර්ස්-ලී. හරි. ටිම් බර්නර්ස්-ලී මේක හඳුන්වලා දීලා එයා කිසිම පේටන්ට් එකක් හරහා මේක සීමා කරගත්තේ නැහැ එයාට. එහෙම බැරි වෙලාවත් පේටන්ට් එකක් කරන් මේක එයා සීමා කරා නම් එක පැත්තකින් ලෝකෙට වර්ල්ඩ් වයිඩ් වෙබ් එක ජනප්‍රිය වෙන්නෙත් නැහැ. අනිත් පැත්තෙන් මෙයා ලෝකේ ඉන්න පළවෙනි කෝටිපතිය බවට පත් වෙන එක වළක්වන්නත් බෑ. නමුත් මේ දෙකම එයා කරේ නැහැ. ඒ සියල්ල අතහැරලා මේ සර්විස් එක ලෝකෙට හඳුන්වා දුන්නා. ඒ නිසා අපිටත් අද ඒක පාවිච්චි කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඊළඟට www වලට පිවිසීම සඳහා වෙබ් බ්‍රවුසර් එකක් අවශ්‍යයි. වෙබ් බ්‍රවුසර් එකක් හරහා වෙබ් අඩවියට වෙබ් අඩවි වලට පිවිසීමේ හැකියාව තියෙනවා. එහෙමනම් මතක තියාගන්න වෙබ් අඩවියකට පිවිසීම සඳහා අපට අවශ්‍ය මූලික දේවල් වලින් ප්‍රධාන කාරණය වෙබ් බ්‍රවුසර් එකක් බවට පත් වෙනවා. මේක මම මීට කලිනුත් කලින් ස්ලයිඩ් වල කියලා ඇති. ඔව්. ඉන්ටර්නෙට් එකට පිවිසීම සඳහා තිබිය යුතු අවශ්‍යතා කියන එක යටතේ මම කියලා දීලා ඇති එකක් වෙබ් බ්‍රවුසර්. ඉන්ටර්නෙට් එකට පිවිසීම සඳහා අවශ්‍ය කරන දේවල් අතරින් හાર્ඩ්වෙයාර් සොෆ්ට්වෙයාර් දෙකම තියෙනවා. ඒ අතර තියෙන සොෆ්ට්වෙයාර් එක තමයි වෙබ් බ්‍රවුසර් එක වෙන්නේ. සර්ච් එන්ජින් කියලා එහෙම කියන්න එපා. හරි. ඊළඟට වෙබ් අඩවියක් යනු කියලා ප්‍රශ්නයක් දීලා අහන්න පුළුවන්. කෙටි සටහනක් ලියන්න දෙන්න පුළුවන් ඕන. මේ ටික ඇතුළත් කරපු උත්තරයක්. වෙබ් අඩවියක් යනු පිටු එකකින් හෝ ගණනාවකින් සමන්විත. දැන් මේ කියන්නේ වෙබ් අඩවි එකක් ඈ. ලෝකේ තියෙනවනේ වෙබ් අඩවි මිලියන බිලියන ගණක්. ඒකෙන් එකක් මේ කියන්නේ. උදාහරණයක් අපි ගමු gov.lk. gov.lk කියන එකේ වෙබ් පිටු එකක් හෝ සිය ගණනක් අඩංගු වෙනවා. එහෙනම් වෙබ් පිටු බොහෝ විට එක වෙබ් පිටුවේ මේ වෙබ්සයිට් නැත. දැන් පත්තරයක් ගත්තොත් එහෙම පත්තරයක් වෙන්නේ එක පිටුවක් වුණොත් පත්තරයක් වෙන්නේ නැහැ නේ. ඒක කඩදාසියක් විතරයිනේ. පත්තරයක් වෙන්න නම් පිටු ගණනාවක් වෙන්න ඕනේ. පත්තරයකට සර්ව සමයි සංකල්පීය වශයෙන් වෙබ් පිටුවක් කියන එක. පත්තරයක පිටු ගණනාවක් තියෙනවා, වෙබ් අඩවියේ පිටු ගණනාවක් තියෙනවා. පුවත්පතක පිටු වලට අපි පිටු එකින් එක පෙරලා අපි යනවා. ඒ වගේම තමයි වෙබ් අඩවියකත් පිටු එකින් එකට පසු කරමින් අපි යනවා. ඒ පිටු පසු කිරීම සඳහා වෙබ් අඩවියේ තියෙන ක්‍රමය තමයි හයිපර්ලින්ක් තිබීම. අදිසන්ධාන තිබීම. එතකොට අදිසන්ධාන කියන්නේ කියන එක අඳුනගන්නේ කොහොමද අපි වෙබ් අඩවියක තියෙන හයිපර්ලින්ක් අඳුනගන්නේ කොහොමද? දැන් මේක හයිපර්ලින්ක් තියෙනවා. කොහොමද අඳුනගන්නේ? කියන්න පුළුවන්ද? හයිපර්ලින්ක් හඳුනාගන්නේ ඔයාලට පේන ඇති දැන් මෙතන මේ ටිකේ යනකොට මේ මවුස් එක මම එහා මෙහා ගෙනියනකොට මවුස් එක අතක් බවට පත් වෙන්නේ නැහැ. මෙතෙන්ට ගෙනියනකොට මවුස් එක අතක් බවට පත් වෙනවා. මෙතනදී නැවත මේ හරියදී නැවත නැහැ. මෙතනදී නැවත තියෙනවා. මෙන්න මේවට තමයි අදිසන්ධාන කියලා කියන්නේ. එහෙම නැත්නම් හයිපර්ලින්ක්ස් කියලා කියන්නේ. උදාහරණයක් හැටියට lankadeepa.lk මාව පැහැදිලිව ඇහෙනවා ඇතිනේ. කවුරු හරි කියන්න පුළුවන්ද මාව පැහැදිලිව ඇහෙනවද කියලා?
හරි ඇහෙනවනේ. හරි දැන් මේ පේන්නේ ලංකාදීප පත්තරේ. ඒතර මේකේ තියෙනවා අදිසන්ධාන මෙහෙම තැනම. ඒ අදිසන්ධාන එහෙම නැත්නම් හයිපර්ලින්ක් වලින් තමයි අපි ඊළඟ පිටුවට යන්නේ. ඒ සඳහා තමයි හයිපර්ලින්ක්ස් තියෙන්නේ. හරි. ඒ කියන්නේ වෙබ් අඩවියක හයිපර්ලින්ක්ස් අඩංගු වෙනවා. ඒ වගේම ටෙක්ස්ට්, පින්තූර, වීඩියෝ සහ ඕඩියෝ ඔන්න ඔය ටික තමයි අඩංගු වෙන්නේ. අපි මූලික දවස්වල කතා කරා පරිගණකයෙන් දත්ත නිරූපණය කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. ඒ ටික මෙතනටත් අදාළයි. වෙබ් අඩවියකින් නිරූපණය වෙන්නේ ඒ කියපු දේවල්ම තමයි. මොනවද පරිගණකයකින් දත්ත නිරූපණය කරන ආකාරය? ටෙක්ස්ට් වීඩියෝ ඔව් ටෙක්ස්ට් විදිහට තියෙනවා, පින්තූර විදිහට තියෙනවා, ඔඩියෝ වීඩියෝ විදිහට තියෙනවා, ඕඩියෝ විදිහට තියෙනවා. ඔය ටිකම තමයි වෙබ් අඩවියකිනුත්. ඔතනින් එහාට දෙයක් දෙන්න බෑනේ. සුවඳ දෙන්න බෑනේ එළියට. රස දෙන්න බෑනේ එළියට. ඔය ඩිජිටල් මාධ්‍ය 4 විතරයි කම්පියුටර් එකෙන් අවුට් කරන්න පුළුවන්. කම්පියුටර් එකට ඉන්පුට් කරන්නත් පුළුවන් ওই ඩිජිටල් මාධ්‍ය 4 විතරයි. මේ අනුසන්ධාන පරිදි වල පහසුවෙන් සැරිසරන්න පුළුවන්. වෙබ්සයිට් එකක් කවුරු හරි නිර්මාණය කරනවා නම් අනිවාර්යයෙන්ම මේ හයිපර්ලින්ක්ස් ඇතුළත් කරන්නම වෙනවා. මොකද එහෙම නැතුව පිටුවෙන් පිටුවට යන්න විදිහක් නැත. අපි එකක් බලමු අපි Word ඇතුළේ පුළුවන් ඔය hyperlinks දාන්න. හිතමු ලොකු ડોකියුමන්ට් එකක් කියලා පිටු 100ක විතර. එතකොට මේකේ හරි ක්ලික් කරලා insert ගිහිල්ලා මෙතන තියෙන hyperlink කියලා. මේක ක්ලික් කරාට පස්සේ මෙතන අපිට ටයිප් කරන්න පුළුවන්. ඕනනම් වෙබ් පේජ් එකක ඇඩ්‍රස් එක මෙතන දෙන්න පුළුවන්. හරි මම දෙන්නම් උදාහරණයකට www.gov.lk කියලා දීලා ඕකේ කරන්න. මෙතන දැන් කවුරු හරි මේ පේජ් එක බලවලා ඉන්න වෙලාවෙදී මේ විදිහට වහම බොහෝ විට දන්නවා මේක අදිසන්ධානයක් කියන හයිපර්ලින්ක් එකක් කියලා. එතකොට තියෙන කන්ට්‍රෝල් එක ඔබාගෙන මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ කෙලින්ම එතනින් යනවා අර ඒකට දීලා තියෙන වෙබ් අඩවියට. ඊට Word document එකක් ඇතුලේ තියන්න පුළුවන් hyperlink එකක් දාන්න. ඒකත් දැන් මම ක්ලික් කරා ඒ hyperlink එක. ඊට පස්සේ එකට ගියා. ඒ වගේම තමයි තව එකක් දාන්න පුළුවන්. මේ ડોකියුමන්ට් එකේම තව පිටුවකට යන්න. hyperlink කියා place in this document. එතකොට අපි ඊට කලින් bookmarks දාගෙන තියෙන්න ඕන කොහේ හරි. එතකොට මේ bookmark එක මෙතන පෙන්නනවා. පෙන්නුවට පස්සේ මෙතන ඕකේ කරන්න පුළුවන්. එතකොට කෙලින්ම මේක ක්ලික් කරපු ගමන් පිටුවේ ඒ අදාළ තැනට ගමන් කරනවා. ඉතින් ඔන්න ඕවට තමයි hyperlinks කියලා කියන්නේ. හරි අපි මේ කතා කරගෙන ආවේ www කියන එක ගැන. එතනට අපි ආවේ ඉන්ටර්නෙට් එකේ කාර්යයන් කිහිපයක් ගැන කතා කරන්න පටන් ගත්තු හින්දා. ඒතකොට ඒකේ පළවෙනි එක තමයි World Wide Web එක. World Wide Web එකේ තියෙන්නේ වෙබ් අඩවි. වෙබ් අඩවි වල තියෙන්නේ වෙබ් පිටු. වෙබ් පිටු වල එහා මෙහා යන්න hyperlinks අවශ්‍ය කරනවා. වෙබ් පිටු නරඹන්න වෙබ් browser එකක් අවශ්‍ය කරනවා. ඔය ටික තමයි දැන් මේ කතා කරගෙන ආවේ. මම හිතන්නේ ගැටලුවක් නැතුව ඇති එතන. ඊට පස්සේ අපි කතා කරන්නේ මේ ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල්.
ෆයිල් හුවමාරු කරගන්න විදිහ. right මේ තියෙන්නේ එහෙම එකක්. එතකොට අපි දැන් හිතන්නකෝ දැන් ඉන්ටර්නෙට් එකේ වෙබ් අඩවි නරඹන කෙනාට නෙමෙයි මේකේ අවශ්‍යතාවය ඇත්තටම තියෙන්නේ. ඉන්ටර්නෙට් එකට වෙබ් අඩවි මුදා හරින කෙනෙකුට, වෙබ් ඩෙවලොපර් කෙනෙකුට. හරි. අන්න ඒ වගේ කෙනෙකුට තමයි මේ ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් කියන එක අවශ්‍ය වෙන්නේ. ඇත්තටම මේකේ සාමාන්‍ය පරිශීලකයන්ට දකින්න පුළුවන් එකම දේ තමයි මෙන්න මේ World Wide Web එක. අනිත් කිසිම දෙයක් විද්‍යුත් තැපෑල වැදගත් වෙනවා. අනිත් දේවල් එච්චරටම පරිහරණය වෙන්නේ නැහැ. හරි. ඒ නිසා මේක ඕන වෙනවා. මේක ඕන වෙනවා. එතකොට අනිත් ඒවා කියන්නේ මේ බහුමාධ්‍ය සැපයීම කියලා කිව්වහම මේකත් මේ වෙබ් අඩවි වලටම අඩංගු වෙලා තියෙනවා. හිතන්නකෝ YouTube කියලා. YouTube කියන්නේත් වෙබ් අඩවියක්. Facebook කියන්නේත් වෙබ් අඩවියක්. සෙවුම් යන්ත්‍රත් පාවිච්චි වෙනවා සාමාන්‍ය පරිශීලකයෙක් අතින්. ඊට අමතරව මෙන්න මේවා ටිකක් පාවිච්චි වෙනවා අඩුයි. මේවා ටිකක් පාවිච්චි වෙනවා අඩුයි. මේක පාවිච්චි වෙනවා. මේවා පාවිච්චි වෙනවා. මේවා පාවිච්චි වෙනවා. මේවා පාවිච්චි වෙනවා. ඉතින් ඒ නිසා ඇත්තටම ගත්තොත් එහෙම මේ කතා කරන ටිකක් ඔයාලට අච්චර ආසන්න නෑ වගේ හිතෙයි. නමුත් ඉන්ටර්නෙට් එකේ වෙබ් අඩවියක් පවත්වාගෙන යන්න නම් මේ ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් කියන එක FTP කියන එක අත්‍යවශ්‍ය වෙනවා. මේක නැත්තම් ඇත්තටම අපිට බලන්න වෙබ් අඩවිත් නෑ. එතකොට දැන් අපි වෙබ් අඩවියක් නිර්මාණය කරන්නේ අපේ කාර්යාලයේ තියෙන කම්පියුටර් එකක. එහෙම නැත්නම් අපි ගෙදර තියෙන කම්පියුටර් එකක. එහෙම නැත්නම් වෙබ් ඩිසයින් ෆර්ම් එකක තියෙන ඔෆිස් එකක තියෙන කම්පියුටර් එකක. ඒක ඩිසයින් කරලා මුළු ලෝකෙටම බලන්න නම් ඒක ඉන්ටර්නෙට් එකට මුදා හරින්න ඕනේ. ඒතකොට ඉන්ටර්නෙට් එකට මුදා හරිනවා කියලා කියන්නේ ඇත්තටම මේ ෆයිල් එක වෙබ් බ්‍රවුසර් වෙබ් සර්වර් එකක තැන්පත් කිරීම. එතකොට ඒක කරන්නේ අපි FTP client එකක් කරා. FTP clients කියලා කියන්නේ මම ඒකත් පෙන්නන්නම් FTP client එකක් කියන්නේ මොකක්ද කියලා. FTP client කියලා කියන්නේ FTP clients කියලා කියන්නේ මෙන්න මේවා. ඒවත් සාමාන්‍ය software. ඒ සඳහා නිර්මාණය කරපු software. FileZilla කියලා තියෙනවා ජනප්‍රියම එකක්. ඊළඟට පාවිච්චි කරන්න තව එකක් තමයි FTP command කියලා තියෙනවා. පෙන්නන්න එක. මේ තියෙන FTP command. දැන් මට මතකයි මෙහි එක්තරා මාධ්‍ය ආයතනයක ඔයගොල්ලෝ දැනගන්න මේවා පාවිච්චි වෙනවා ඇත්තටම මේ ප්‍රාදේශීය මාධ්‍ය වාර්තාකරුවෝ අතින් ගොඩක් FileZilla FTP command ඒ වගේ ඒවා. දැන් අපි හිතමු යම්කිසි රූපවාහිනී ආයතනයක් කියලා. එතකොට මෙහි අද වීඩියෝ කරන එක එයාලා රූපවාහිනී ආයතනයට යවන්නේ කොහොමද? අපේලෙන් යවන්නේ නැහැනේ CD එක. අනිවාර්යෙන් ඉන්ටර්නෙට් එක හරහා දැන් යවන්නේ. එතකොට ඉන්ටර්නෙට් එක හරහා යවද්දී විශාල ෆයිල් මෙයාලගේ යන්නේ. මෙගාබයිට් 3400 සමහරට ගිගාබයිට් එකක් දෙකක් වෙන්න පුළුවන්. හිතන්නකෝ පැය භාගයක විතර මාධ්‍ය සාකච්ඡාවක්. එතකොට අනිවාර්යයෙන්ම ගිගාබයිට් එකක් පනින්න පුළුවන්. ඒතර එහෙම වුණාම මෙයාලට මේවා යවා ගන්න ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ නිසා මේ මාධ්‍ය ආයතන වලින් මෙයාලට සපයලා තියෙනවා මෙන්න මේ FTP software. FTP interface එකක් සපයලා තියෙනවා. FTP interface එකක්. ඉන්න ඒකත් පෙන්නන්නම්. මතක හිටින්න තමයි මම මේ ඔක්කොම පෙන්නන්නේ.
තියෙන FTP ඉන්ටර්ෆේස් එකක්. FTP ඉන්ටර්ෆේස් එකක් කියන්නේ ඇත්තටම අපේ කම්පියුටර් එකකුයි ඒ මාධ්‍ය අපි උදාහරණයක් ගත්තොත් මාධ්‍ය ආයතනයේ තියෙන කම්පියුටර් එකේ තියෙන හાર્ඩ් ඩිස්ක් එකයි දෙපැත්තට බෙදලා පෙන්නන software එකක්. මෙන්න මේක ගමුකෝ. මේක මට මෙහෙම මතක හිටියේ එක්තරා මාධ්‍ය ආයතනයකට මගෙන් තමයි ඒ දවස්වල මේ ඒ මාධ්‍ය සාකච්ඡා ඒ වීඩියෝ කොහොම අප්ලෝඩ් කරේ මගේ කම්පියුටර් එකෙන්. මෙන්න මේ වගේ ටූල් එකක් තමයි දැන් මේක WinSCP කියන FTP ටූල් එක මේක. මේකේ මේ දකුණු පැත්තේ පෙන්වන්නේ ඒ ආයතනයේ තියෙන කම්පියුටර් එක. වම් පැත්තේ පෙන්වන්නේ අපේ කම්පියුටර් එක. ඒතකොට අපිට තියෙන්නේ මේ පෙන්වන ෆයිල් එකක් ඇදගෙන ගිහිල්ලා එහා පැත්තට දාන එක. drag and drop. මෙතනින් එහා පැත්තට දැම්ම කියන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන ෆයිල් එක අර ආයතනයේ තියෙන hard disk එකට මාරු වෙනවා කියන එක. සමහර ෆයිල් ඉක්මනින් යනවා, සමහර ෆයිල් වලට ගොඩක් වෙලා යනවා. සමහර විට පැය දෙක තුන යන වෙලාවලුත් තියෙනවා. මොකද මේ ෆයිල් එකේ ධාරිතාව අනුව. ඉතින් මේක ඒ වගේ WinSCP කියන FTP tool එක. මේ තියෙන CyberDuck කියලා තව tool එකක් ඒ වගේ. Transmit මේ තව එකක්. FreeFTP මේ තව එකක්. මේ තියෙන්නේ අපේ වම් පැත්තේ තියෙන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන ෆයිල් ටික. දකුණු පැත්තේ තියෙන්නේ අදාළ ආයතනයේ ෆයිල් ටික. ඉතින් වම් පැත්තේ අපේ කම්පියුටර් එක, දකුණු පැත්තේ පෙන්නන්නේ ඒ අදාළ සර්වර් එකේ කම්පියුටර් එක. ඉතින් ඕක තමයි FTP කියලා කියන්නේ. මේ ෆයිල් සීලා මම අර ඉස්සෙල්ලා කියපු එක. ෆයිල් සීලා. මේ තියෙන්නේ වම් පැත්තේ අපේ කම්පියුටර් එක පෙන්නනවා. දකුණු පැත්තේ ඈත තියෙන සර්වර් එකේ කම්පියුටර් එක පෙන්නනවා. මේ කම්පියුටරේ ඉඳලා අපිට ෆයිල් එකක් ඇදගෙන එන්නත් පුළුවන්. මේක මෙහාට ඇදගලා ඉවල දැම්මොත් අපේ එකට එනවා. මේක මෙහා පැත්තට ඇදගෙන ගිහලා දැම්මොත් ඒ සර්වර් එකට යනවා. ඉතින් ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් කියන්නේ ඔන්න ඔය. එතකොට මේ ප්‍රොටෝකෝල් එකක් කියන රීතියක්නේ. මේ ටූල් එක වැඩ කරන්න නම් ওই රීතිය ඇතුලේ තමයි වැඩ කරන්නේ. FTP ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල්. ඉතින් ඔන්න ඕක තමයි මේ ඉන්ටර්නෙට් එකේ තියෙන අනිත් සර්විස් එක. ගොනු හුමාරු නියමාවලිය. දැන් අපි දෙකක් කතා කරා. එකක් www අනික FTP. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. නැත්තම් කියන්නේ ඊගාව එකට යන්න. ප්‍රශ්න නැද්ද මොකෝ? නෑ නෑ. හරි. අපි දෙකක් කතා කරා. www FTP. www කියන්නේ වෙබ් අඩවි. FTP කියන්නේ ෆයිල් ගොනු හුවමාරු කරන ප්‍රොටෝකෝල් එකක්. ඊළඟ එක බලමු. රිමෝට් ඇක්සස්. මම ඉස්සෙල්ලා කතා කරේ අර ටීම් වීවර් වගේ. අන්න ඒක අදාළ වෙන්න මෙන්න මේ රිමෝට් ඇක්සස් කියන එකට. ඉතින් මේවත් සාමාන්‍ය ඉන්ටර්නෙට් එකේ YouTube බලන Facebook බලන අය ටච් වෙන්නේ නැති එකක් මේක. රිමෝට් ඇක්සස්. ඉන්ටර්නෙට් එකේ තියෙනට සම්බන්ධ වෙලා තියෙන කම්පියුටර්ස් දුරස්තව සිට පාලනය කරන්න පුළුවන් තාක්ෂණයක් තමයි රිමෝට් ඇක්සස් කියලා කියන්නේ. මේක සාමාන්‍ය Windows වල ඔටෝ එන එකක්. මෙතන මේ සර්ච් කරලා බැලුවොත් හොයාගන්න පුළුවන් රිමෝට් ඩෙස්ක්ටොප් කියලා එකක් තියෙනවා. මම බලලා දෙන්න. සර්ච් කරොත් රිමෝට් ඩෙස්ක්ටොප් මේ තියෙන්නේ. ඔයාලගේ කම්පියුටර් එකේ සර්ච් කරොත් එනවා මේක. රිමෝට් ඩෙස්ක්ටොප් කනෙක්ෂන් එකෙන් කරන්නේ
වෙන කෙනෙකුට අපේ කම්පියුටර් එකට ඇතුල් වෙන්න ඉඩ දෙන එක. එහෙම නැත්නම් අපිට වෙන කෙනෙක් අපිට එයාගේ කම්පියුටර් එකට ඇතුල් වෙන්න ඉඩ දෙන එක. මේකෙන් කරන්නේ ඇත්තටම ටෙක්නිකල් සපෝට් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ගෙදර ඉඳලා තව තැනක වැඩ කරන්න පුළුවන්. ඒ වගේ දෙයක් වෙන එක. ඒකට මෙතනට ඒ අදාළ කම්පියුටර් එකේ නම දීලා මෙතනට යූසර් නේම් එක දුන්නාම කනෙක්ට් කියලා දුන්නාම කනෙක්ට් වෙන්න පුළුවන්. හැබැයි මේ කනෙක්ට් වීමේදී එහා පැත්තේ තියෙන කම්පියුටර් එකේ ඉන්න කෙනා ඒ සඳහා ඇක්සෙප්ට් කරන්න ඕනේ අපේ රික්වෙස්ට් එක. ඒ කියන්නේ දෙන්නෙක් නොදැනුවත්ම මේ වැඩේ කෙරෙන්න බෑ. එහා පැත්තේ ඉන්න කෙනාට මැසේජ් එකක් යනවා. ඒ මැසේජ් එකේ තියෙනවා ඇක්සෙප්ට් කියලා. ඒක ක්ලික් කරොත් විතරයි අපිට ඒකට ඇතුල් වෙන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් මේක කියලාම තියෙන එක අනුව දුරස්ත පිවිසුම මගින් සේවාදායක පරිගණකවල ඇති මෘදුකාංග සේවාලාභී පරිගණක වෙත ස්ථාපනය කරන්න පුළුවන්. දැන් මගේ කම්පියුටර් එකේ තියෙනවා නම් යම්කිසි software එකක් ඒක ඈත තියෙන අනිත් කම්පියුටර් එකේ නැත්තම් මට පුළුවන් මගේ කම්පියුටරේ තියෙන software එක මේ හරහා ඒ කම්පියුටර් එකට install කරන්න. අර TeamViewer software එක හරහා ඒක කරන්නත් පුළුවන්. AnyDesk කියන software එක හරහාත් ඒක කරන්න පුළුවන්. එතකොට දෙවෙනි එක තමයි සේවාලාභී පරිගණකවල දෝෂ නිරාකරණය. දැන් කම්පියුටරේ ඔන් වෙලා ඉන්ටර්නෙට් තියෙනවා නම් තමයි මේ දෝෂ නිරාකරණය කරන්න අපිට පුළුවන් වෙන්නේ. ඔන් වෙන්නේ නැති කම්පියුටර් එකක එහෙම දෝෂ නිරාකරණය කරන්න මේ විදිහට කරන්න බෑ. දෝෂ කියලා කියන්නේ ඇත්තටම මේකෙදි software සම්බන්ධ පොඩි දෝෂ යන්නේ ඒවා. නොගිහින් කරන්න පුළුවන්. කොළඹට යන්න ඕනේ නැහැ. කොළඹ තියෙන ඔෆිස් එකක තියෙන කම්පියුටර් එකක් රිපෙයාර් කරන්න. එහෙම නැත්නම් ඔය ෆෝල්ට්ස් හොයන්න අපිට මෙහි ඉඳලා ඒක කරන්න පුළුවන්. මෙන්න මේකෙදි මේ හැකින් කියන එක කරන්න පුළුවන් කියලා මෙතන තියෙනවා. නමුත් ඒක අමාරුයි. මොකද මගේ කම්පියුටර් එකට වෙන කෙනෙක් ඇතුල් වෙන්න හදනකොට මැසේජ් එකක් මට එනවා. කම්පියුටර් එකේ මැසේජ් එකක් එනවා. ඒ මැසේජ් එක මම ඕකේ කරොත් විතරයි ඒ පුද්ගලයාට